ආයිබෝන් හැමෝටම අද මේ වීඩියෝ එක අපි කතා කරමු Samsung Galaxy S24 Ultra කියන ෆෝන් එකේ අන්බොක්සිං වීඩියෝ එකක් තමයි අද මේ වීඩියෝ එක අපි කතා කරන්නේ. ඉතින් ඔයාලට පේනවාද පිටිපස්සේ Eiffel Tower එකේ තියෙනවා. ඉතින් next level එකට තමයි අද මේ ෆෝන් එක අන්බොක්සිං කරන්න හදන්නේ. ඉතින් මේක in detail අපි කතා කරන්නේ. ඉතින් මම මේක යුරෝපෙන් මම මිලදී ගත්තේ. ඒ කියන්නේ ප්‍රංශ වල මම මේක මිලදී ගත්තේ 1300ක් විදියට යුරෝ. ඉතින් මේක 1400 69ක් වගේ තමයි තිබ්බේ. ඉතින් මේක ඩිස්කවුන්ට් එකක් විදියට 1300ට තමයි මේක ගත්තේ. ඊට පස්සේ Galaxy Tab එකක් A9 Plus gift එකක් විදියට හම්බුණා. ඉතින් මේක අන්බොක්සිං කරන්න තමයි හදන්නේ. ඉතින් මේක පිස්සු වැටිලා ඉන්නේ. ඉතින් අපි බලමු. ඉතින් මම මේක මිලදී ගත්තේ. ඉතින් ඔයාලට පේනවාද ෆ්‍රොන්ට් එක Galaxy S24 Ultra. ඉතින් මේක මම gold color එක තමයි මිලදී ගත්තේ. මම හිතන්නේ color 4ක් හරි 5ක් හරි තියෙනවා. ඊට පස්සේ අපිට down side එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන ඉමේ අංක ටික ඊට පස්සේ made in Vietnam කියලා. ඊට පස්සේ පිටිපස්සේ පොඩ්ඩක් විස්තර ටිකක් තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි box එක outlook එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක තාම පෙට්ටියක හදලා නැහැ. ඉතින් මම දැන් පෙට්ටිය කඩන්න හදන්නේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් wow. wow. ඔන්න පෙට්ටිය කඩන්න හදන්නේ. ඕ. ඉතින් අපි බලමු. oh my god. මේක ඇවිල්ලා gold color එක. ඉතින් ඔයාලට පේනවා ඉතින් box එක විදියට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මේ දෙක මෙතන තියන්නම්. box එක ඇතුලේ අපිට මොනවද තියෙන්නේ? box එක ඇතුලේ පොඩි details ටිකක් තියෙනවා. ඊට පස්සේ maybe type C to type C cable එකක් තියෙනවා. ඊට පස්සේ sim removal tool එක තියෙනවා. ඉච්චරයි box එක ඇතුලේ. ඉතින් අපිට adapter එකක් extra විදියට තමයි මිලදී ගන්න පුළුවන් වෙන්නේ. පැත්තකින් තියා ගන්නම්. ඉතින් phone එක අතට ගමු අපි. ඕ එන්නෙත් නෑ phone එක. wow. ඉතින් මේක තමයි S24 Ultra gold color එක. ඉතින් box එක මෙච්චරයි තියෙන්නේ. ඉතින් අපි මේ box එක ඔක්කොම පැත්තකින් තියමු. ඉතින් මම මේක display කරනවා මේක. wow. ඔන්න ওই විදියට තමයි ෆෝන් එක අපිට පිටිපස්ස අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක තමයි අපේ මෙච්චර වෙලාවක් බලන් හිටපු ෆෝන් එක. ඉතින් මේක අපි on කරලා බලමු. ෆෝන් එක on වෙනවා. ඉතින් මේක පොඩි details ටිකක් කිව්වොත් එම මේ ෆෝන් එක අපිට titanium වලින් තමයි මේක ඒ කියන්නේ S23 එකෙන් පස්සේ S24 Ultra එකට අපිට ඇද්දුනේ. ඒ කියන්නේ titanium එකයි. ඊට පස්සේ cam එක පොඩි upgrade ටිකක් වුණා. ඊට පස්සේ display එක විදියට කලින් display එක අපිට බලා ගන්න පුළුවන් උනේ. ඒ කියන්නේ edge එකක් විදියට. එතකොට මේක සාමාන්‍ය flat එකක් විදියට තමයි තියෙන්නේ. ඒ කියන්නේ iPhone වල වගේ. ඉතින් මම හිතන්නේ මේකේදී අර edge එකේ screen එක වුණා නම් තවත් හොඳයි කියලා තමයි මගේ මතය නම්. බත් ඉතින් මේක flat විදියට තියෙන නිසා ප්‍රශ්නයක් නැහැ. මේක in detail අපි ඊළඟ වීඩියෝ එකේ මම review එකක් කරන්න මම මාසයක් විතර use කරලා මේක full review එකක් මම අරගෙන එනවා. එතකොට ඔන්න ඔය විදියට තමයි අපිට phone look එක විදියට. ඉතින් මේක සාමාන්‍ය බරෙන් ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් ඉස්සර එකකට වඩා ටිකක් බරෙන් අඩුයි කියන්නත් පුළුවන්. එහෙම ලොකු ඒ කියන්නේ බර අඩු කියලා දැනෙන්නෙත් නෑ. සාමාන්‍යයෙන් යම් බරක් විදියට අපිට ෆීල් වෙනවා. mainly highlight point වෙච්ච එකක් තමයි මේ ෆෝන් එක අපිට titanium විදියට තමයි අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේක Samsung S24 Ultra එක. ඒ කියන්නේ S24 series එක අපිට AI විදියට තමයි අපිට unique ඒ කියන්නේ highlight point විදියට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ සාමාන්‍යයෙන් ඉතුරු ටික ඉතින් අර normally දේවල් ටික තමයි. ඉතින් මේක 2024ට තමයි ඒ කියන්නේ Android King විදියට අපිට Samsung latestම ෆෝන් එක විදියට S24 Ultra එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක විස්තර මම ඊළඟ review එකේ මම කතා කරනවා. ඉතින් අපි දැන් මේ S24 Ultra එක ගන්න හදන්නේ excited වෙලා ඉන්න full excited.